Hi travellers. ඉතින් ඔන්න ගිය සතියේ අපි දාලා තිබ්බ වීඩියෝ එක ගොඩාක් කට්ටිය බලලා තිබ්බා කොහොමද තනියෙන් ෆොටෝ එකක් ගන්න කියලා. ඉතින් ගොඩක් අය කමෙන්ට් කරලා තිබ්බා. හැමෝටම thank you very much. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම ගෙවල් වලට වෙලා පරිස්සමින් ඇති කියලා. ඉතින් අපිටත් කොහෙවත් ඇවිදින යන්න බැරි නිසා අතර මේ දවස්වල අපිට මොන හරි ගෙදරට වෙලා කරන වැඩක් තමයි කරන්න වෙන්නේ. ඉතින් මම ගිය දවස් ටිකේ අපේ ගෙදර තිබ්බ බඩු වගේකින් හැදුව කෑම ජාති ටිකක් අපේ Instagram එකේ stories දාලා තිබ්බා. ඉතින් ඒව දැකලා ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබ්බා මොන හරි කෑම ජාතියක් හදන වීඩියෝ එකක් YouTube වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මම හිතුවා වෙනසකටත් එක්ක කෑමක් හදන වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් මේකට මම තෝරගත්තේ මම කලින් හදලා නැති කෑම ජාතියක් කියන. අද තමයි මම මේ කෑම ජාතිය පළවෙනිටම හදන්න යන්නේ. ඉතින් මේ කෑම ජාතිය තමයි ඉන්දියාප්ප. ඉතින් ඉන්දියාප්ප පිටියකුත් තියෙනවා කලින් ගෙනාපු. ඒ නිසා තමයි මම ඇත්තටම ඉන්දියාප්ප හදන්න කියලා තෝරගත්තේ. අනිත් දේ තමයි මේ ඉන්දියාප්ප හදන්න ඕනේ බඩු ටිකත් ඔක්කොම තියෙනවා. ඉතින් ඔයගලන්ට කලින් කියන්න බැරුණා අපි දෙන මේ දවස්වල ඉන්නේ කසුල්ලාගේ අම්මලා ගෙදර. ඉතින් ඒ ගැන වීඩියෝ එකක් ඔයගලන්ට පස්සේ දාන්නම්. ඉතින් එහෙනම් බලමු අපි ඉන්දියාප්ප කොහොමද හදන්නේ කියලා. එහෙනම් අද රැට අපි ගන්නේ ඉන්දියාප්ප. ඔන්න කෑම එක හදන්න කලින් අනෝමා ආන්ටිව ආදරෙන් මතක් කරන්න ඕනේ. මොකද මම එයාගේ YouTube වීඩියෝ එක බලලා තමයි අද පළවෙනි පාරට ඉන්දියාප්ප හදන්න යන්නේ. අනෝමා ආන්ටිගේ වීඩියෝ එකේ link එක මම පල්ලෙහෙන් දාන්නම්. මම අද හදන්න යන්නේ සුදු ඉන්දියාප්ප. ඉතින් එයාගේ වීඩියෝ එකේ තියෙනවා රතු ඉන්දියාප්ප, ඒ වගේම කුරක්කන් ඉන්දියාප්ප හදන විදිහ. මම මුලින්ම කියන්නම් ඉන්දියාප්ප හදන්න අපිට අවශ්‍ය වෙන බඩු මොනවාද කියලා. මුලින්ම ඉන්දියාප්ප පිටි, ලුණු කුඩු, වතුර, ඉන්දියාප්ප වට්ටි, ස්ටීමර් එක සහ ඉන්දියාප්ප වංගෙඩියක් තමයි අවශ්‍ය වෙන්නේ. හරි. එහෙනම් අපි බලමු ඉන්දියාප්ප එක හදන්නේ කොහොමද කියලා. මුලින්ම බලන්න ඔයාගත්ත ඉන්දියාප්ප පැකට් එක ඉස්සරහා ලියලා තියෙනවා ඉන්දියාප්ප පිටියක මිශ්‍ර කරගන්න ඕනේ ඇල් වතුරද එහෙම නැත්නම් උණු වතුරද කියලා. ඉතින් මං ගාව තිබුණ ඉන්දියාප්ප පිටියක මිශ්‍ර කරගන්න ඕනේ ඇල් වතුරත් සමග. මම පළවෙනි වතාවට ඉන්දියාප්ප හදන නිසා ඔක්කොම පිටි ටික එකපාර දාගත්තේ නැහැ. මුලින්ම මෙන්න මේ කප් එකෙන් එකක් දාලා තමයි මිශ්‍රණය හදාගන්න යන්නේ. ඒ වගේම කියන්න ඕනේ මං ගාව තිබුණ මේ කප් එකෙන් ඉන්දියාප්ප 20ක් වගේ හදන්න පුළුවන් කියලා තමයි කසුන්ගේ අම්මා කිව්වේ. ඉතින් ඊළඟට මම මේ පිටියකට ලුණු කුඩු හැඳි භාගයක් වගේ එකතු කරගෙන හොඳට කලවම් කරගත්තා. දැන් තමයි පරිස්සමින්ම කරන්න ඕන කොටස. ඒ තමයි වතුර එකතු කරගන්න එක. වතුර වැඩි වුණොත් පදම හරියට එන්නේ නැහැ. ඒ නිසා වතුර කප් එකක් පුරවගෙන ටික ටික වතුර දාගන්න ගමන් තමයි කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවනේ මේ වගේ අතේ ඇලවෙන්නේ නැති ගානට තමයි ඉන්දියාප්ප එකේ පදම හදාගන්න ඕනේ. ඊළඟට ඉන්දියාප්ප වංගෙඩියට මිශ්‍රණය දාගන්න කලින් ඉන්දියාප්ප වට්ටි ටිකේ පොල් තෙල් ටිකක් තවර ගන්න ඕනේ. දැන් ඉන්දියාප්ප වංගෙඩියට මිශ්‍රණය දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඒ අතරේ මතක් කරලා ස්ටීම් එකකට වතුර දාලා රත් වෙන්න තියන්න. ඊළඟට ඉන්දියාප්ප වට්ටි වලට මෙන්න මේ විදිහට තමයි මිශ්‍රණය දාගන්න ඕන. කොච්චරයි දාන්නේ? ඕ මේක තදයි. තදයි කියන්නේ ඕක මොනව කරගන්නද? යා ඔයා එක කෙවිල කරන්නක බලන්න. අම්මෝ ඇත්තටම පොඩ්ඩයි නේද? තදයිනේ. මේ ලස්සන ටික විතරයි වෙන්නන්න මේ. කන්න පුළුවන් නේද? මේ දෙන්නේ ඉන්දියාප්පේ ඇත්තටම අපිට කන්න වෙන්නේ මෙන්න මේ වගේ ඉන්දියාප්ප. අර වා ඉන්නකෝ හදලා ඉවරනක. මාර වැඩේ නේද? මේ බලන්න. ෂා අන්න දැන් තමයි ඉන්දියාප්පය. අම්මා ගාන්ට ගන්න ඕනේ අම්මා. එන්න ලොකු කමට. ඉවර කයිනවල නාගින් ඉන්දියාප්පේ. මේ මොකද්ද මේ? කන්දක් වගේ. එන්න කන්න දාලා තියෙන්නේ. ඔයා හිතන්නකෝ මේ අර මොකද්ද මේ කන්දක් වගේ ගහලා තියෙන්නේ? ඒක පිළිවෙලට මේ මොකද්ද මේ?
මේ කන්දක් තියෙන්නේ. මේක තමයි පොඩ වැඩි උනේ. මේම හරිද? හරි හරි. අම්මා හැම එකටම හරි කියනවා. මෙන්න රවුමක් වත්. ඔව් කඳු දාන්න ගියපොතේ රවුමට. කඳු දාන්නේ. මේක හරිනේ. ඒක හරි ඒක හරි. දෙකට දෙක. මේ දිනච්චි. යා සිස්ටම් එක අල්ලගත්තාම අන්තිමට අපි අර කලින් රත් වෙන තිබ්බ ස්ටීම් එක ඇතුළට ඉන්දියාප්ප වට්ටි ටික දාලා විනාඩි 10ක් වගේ තැම්බෙන්න තියන්න. ඉතින් අපි විනාඩි 10කට පස්සේ ඉන්දියාප්ප ටික ලිපෙන් බාගත්තා. ඔයාලට පේනවා ඇති මේ විදිහට පරිස්සමින් වෙන භාජනයකට වට්ටි ටික දාගෙන ඉන්දියාප්ප ටික අතින් රෝල් කරලා වට්ටි වලින් ගලව ගන්න. මේ විදිහට රෝල් කරලා ගලවගද්දි පහසුවෙන් ඉන්දියාප්ප කැඩෙන්නේ නැති වෙන්න ගලව ගන්න පුළුවන්. ඉන්දියාප්ප ටික තැම්බෙනවා මේ එතකම් පොල් සම්බෝලයක් හදන්න කියලා හැදුවේ මේ අවශ්‍ය කලමනා ටිකත් මම අරගෙන ආවා. මේ ටික මේ බලුන් පොල් ටික ගාගෙන පොඩි මොකද්ද එක්ක ඔයා එනවා? ඇයි? නෑ ඔයා ගන්න. නෑ ඔයා ගන්න මම මෙහෙම රෙකෝඩ් කරනවා. නෑ මෙහනකෝ ද වීඩියෝ එකකට පොඩි එකක් තියෙනවනේ ඔයා ගන්න. නෑ හිම හරියන්නේ ඔයා ගන්නකො. නෑ ඔයා වෙන්දරෝද ඔයා ගන්නවනේ. නෑ හිම ගන්න බෑ ඔයා ගන්න. අනේ මොකක්ද? ඉතින් හරි ඔය ගන්න. නෑ හරි ඔයා එන්නකෝ මං කියන දේ අහන්නකෝ. පොල් ගන්න. නෑ මෙහෙමනේ. එතකොට බලන් ඉන්න කට්ටිය උනත් උදව්වක් හරි කරනවනේ එහෙම. එහෙනම් ක්ලෝස් අප් ගන්න. මේ පොල් උලුපන්න බා ලාවට ගන්න. වෙන්දරත් පොල් ගන්නනේ. කොහොමද? මෙහෙම කෑම හදන්න බෑ. ඕවා දාන්න නෑ. නෑ මේවා දානවා. බලන්න කොච්චර හොඳද කියලා ඔයා. එක එක්කෙනා එක එක විදිහට තමයි සම්බෝල හදන්නේ. හැබැයි මං කියන්නේ මං කොහොමද ගෙදරදී පොල් සම්බෝල හදන්නේ කියලා. පොල් සම්බෝලට ඕන වෙන්නේ රට ලුණු කෑල්ලක්, සුදු ලුණු දෙකක් විතර, ලුණු කුඩු, ගම්බිරිස් ඇට, කෑලි මිරිස්, අමු මිරිස් හරි කොච්චි හරි තිබ්බොත් හොඳයි. හැබැයි මේ වෙලාවේ අපේ ගෙදර මිරිස් ඉවර වෙලා තිබුණේ. ඒ නිසා මම මිරිස් එකතු කරගත්තේ නැහැ. ඊළඟට වංගෙඩිය හොඳට හොදගෙන මේ කලවනා ටික ඔක්කොම වංගෙඩියට දාලා හීනි වෙන්න කොටා ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති හොඳට හීනි වෙන්න කොටාගත්තොත් තමයි පොල් සම්බෝල රසට එන්නේ. දැන් මේකට පොල් ටික එකතු කරගෙන හැන්දෙන් කලවම් කරලා අයිමත් හොඳට පොල් ටික කොටා ගන්න ඕනේ. ඉතින් අන්තිමට පොල් සම්බෝලේ වෙන භාජනයකට දාලා ඒකට දෙහි ටිකක් මිරික ගන්න ඕනේ. ඔයාලා මතක තියාගන්න දෙහි මිරිකලා පොල් සම්බෝලේ අතින් අරන්න කලින් අත් දෙක හොඳට හොදලා ඉන්න. මොකද නැත්තම් දෙහි ලෙල්ලේ තියෙන තිත්ත රසත් ඒකට එන්න පුළුවන් නිසා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පොල් සම්බෝලේ. ඉතින් අපි හදාගත්ත පොල් සම්බෝලයි ඉන්දියාප්පයි පරිප්පුයි. ඉතින් ඔයගලටත් පුළුවන් පරිප්පු එහෙම නැත්නම් අලකිරි හොදි මොන හරි ඔයගල කැමති જાතියක් හදන්න. ඒ වගේම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මොකද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? ඔයගලගේ අදහස පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මම කැමති දැනගන්න. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ගෙවල් වලට වෙලා ඉන්න කියලා හැමෝටම කියනවා. මේ දවස් ටිකේ ගෙදර ඉන්න නිසා ඔයගලටත් පුළුවන් මොන හරි කෑම එකක් හදන එකක්, එහෙම නැත්නම් පැලයක් ඉඳන එකක්, මොන හරි වත්තේ වැඩක් කරන්න. ඉතින් එහෙනම් අයිමත් ලබන සතියේ මොන හරි වෙනස් විදිහේ වීඩියෝ එකකින් හම්බෙමු.